දෙවන පරිච්ඡේදය වෙත අපි දැන් යමු. දෙවෙනි පරිච්ඡේදයේදී අපි කතා කිරීමට බලාපොරොත්තු වන්නේ නීති පද්ධති, රක්ෂණ පනත සහ සමාගම් මෙහෙයුම් පිළිබඳව. රක්ෂණයකදී මේ ගිවිසුමක වැදගත්කම වැඩි වර්ධනය වීමට ගිවිසුමේ නීත්‍යානුකූලභාවය වැදගත් වෙනවා. එතකොට සාමාන්‍යයෙන් අපි ගිවිසුමක් කියන දේ අර්ථකථනය කළොත් මේ ගිවිසුමක් කියලා කියන්නේ පාර්ශව දෙකක් හෝ පාර්ශව සමූහයක් අතර ඇතිවන එකඟතාවයක්. මේ ගිවිසුම ගැන කතා කරද්දී මේ ගිවිසුමකට සංයුතයක් තියෙනවා. මේ සංයුතය ඇතුලේ කරුණු කාරණා හතරක් පිළිබඳව අපි අවධානය යොමු කරන්නට වෙනවා. ඒකේ පළමුණු කාරණය බවට පත්වන්නේ අර්පණය. නැත්නම් අපි කියනවා ඉංග්‍රීසි භාෂාවෙන් offer කියලා. දෙවෙනි කාරණය විදිහට අපි සඳහන් කරන්නේ ප්‍රතිෂ්ඨාව. අපි ඉංග්‍රීසි භාෂාවෙන් සඳහන් කරනවා consideration කියලා. තුන්වෙනි කරුණු කාරණාව විදිහට අපි සඳහන් වන්නේ ආකෘතිය. අපි නැත්නම් ඉංග්‍රීසි භාෂාවෙන් හඳුන්වනවා form කියලා. හතරවෙනි කාරණා බවට පත්වන්නේ ගිවිසුමක තියෙන පෙළ ගැස්ම එක සමාගමෙන් සමාගම අර්ථකථනය කරන ආකාරය අනුව වෙනස් වේ කියන කරුණු කාරණාව. එන්න ඒ කරුණු කාරණා හතර තමයි ගිවිසුමක සංයුතිය ලෙස අපි සඳහන් කරන්නේ. එහිදී මා සඳහන් කළ පරිදි පළවෙනි කාරණය අපි කියනවා අර්පණය කියලා. මේ අර්පණයකදී සිදු වෙන්නේ යම්කිසි යෝජනාවක්. එක් පුද්ගලයෙකු විසින් යම්කිසි අර්පණයක් කරනවා කියලා කියන්නේ එයා යෝජනාවක් ඉදිරිපත් කරනවා. ඒ යෝජනාවක් ඉදිරිපත් කළාම අනිත් පාර්ශවය විසින් අනිවාර්යයෙන්ම මේ යෝජනාව පිළිගන්නට ඕනේ. යම් ආකාරයෙන් අනෙක් පාර්ශවය එම යෝජනාව පිළිගත්තේ නැතිනම් ඔහු ඒ යෝජනාවට සංශෝධන ඉදිරිපත් කිරීම අපි හඳුන්වනවා ප්‍රතිඅර්පණය ලෙස. ගිවිසුමක අර්පණය නොහොත් යෝජනාව අනෙක් පාර්ශවය පිළිගතහොත් අපි එය හඳුන්වනවා ගිවිසුම ස්ථීර ලෙසට. නමුත් අනෙක් පාර්ශවය විසින් අදාළ ගිවිසුමට සංශෝධන ඉදිරිපත් කරොත් අපි එය හඳුන්වනවා ප්‍රතිඅර්පණයක් ලෙසට. එතකොට මේ ප්‍රතිඅර්පණයක් සිදුවන අවස්ථාවේදී අර අර්පණලාභියා විසින් ඔහුට කැමති නම් එම ගිවිසුමට අනුයුක්ත වෙන්නට පුළුවන්. එසේ නොමැති නම් ගිවිසුමෙන් ඉවත් වීමට හැකියාව තිබෙනවා මුල් වකවානුව තුලම. අර්පණය ගැන කතා කිරීමේදී කවත් විශේෂිත වූ කාරණයක් පිළිබඳව ඔබේ අවධානය යොමු කිරීම ඉතාමත් වැදගත්. එහිදී රක්ෂණ ක්‍රම පිළිබඳව හෝ රක්ෂණ සේවාවන් පිළිබඳව විද්‍යුත් හෝ මුද්‍රිත මාධ්‍ය භාවිතාවෙන් කෙරෙන දැන්වීම් අර්පණයක් ලෙස අපි සලකන්නේ නැහැ. මෙහිදී විද්‍යුත් හා මුද්‍රිත මාධ්‍ය භාවිතා කරමින් කරන සියලුම දැන්වීම් අප සලකන්නේ අපේ ගනුදෙනුකරුවන් වෙත කෙරෙන සුහද ඇරයුමක් ලෙසයි. ගිවිසුමක සංයුතයේ දෙවන කාරණාව ලෙස අප සලකන්නේ ප්‍රතිෂ්ඨාව. ප්‍රතිෂ්ඨාව කියන දේ බ්‍රිතාන්‍ය නීතියට අනුව ගිවිසුමක් නම් එහි මූල්‍යමය සංයුතයක් තිබිය යුතුයි. උදාහරණයක් වශයෙන් ගතහොත් එහෙම ප්‍රතිෂ්ඨාව කියලා කියන්නේ රක්ෂණ ඔප්පුවක නම් එහි වළංගුභාවයේ ඇතිවීම පිණිස පළමුවන වාරිකය අනිවාර්යයෙන්ම අයවිය යුතුයි. එතකොට මෙම ගිවිසුමට නීත්‍ය අනුකූල භාවයක් ලැබෙනවා, මුදල්මය අගයක් ලැබෙනවා. ඒ කාරණාව තමයි අපි සඳහන් කරන්නේ ප්‍රතිෂ්ඨාව හැටියට. ගිවිසුමක සංයුතයේ තෙවන කාරණාව විදිහට අපි සලකන්නේ ආකෘතිය. අපි ඉංග්‍රීසි භාෂාවෙන් සඳහන් කරනවා ෆෝම් කියලා. රක්ෂණ ශාස්ත්‍රය තුල රක්ෂණයේ තිබෙන රෙගුලාසි, කොන්දේසි ලිඛිතව සඳහන් වෙන්නට ඕනේ. ඒ ලිඛිතභාවයෙන් අපිට ලැබෙන ඒ ආකෘතිය අපි හඳුන්වනවා රක්ෂණ ඔප්පුව ලෙසට. එතකොට රක්ෂණ ඔප්පුව තුල රෙගුලාසි, කොන්දේසි ලිඛිතව සඳහන් වෙනවා. අන්න ඒ කාරණය ඉතාමත් වැදගත් ගිවිසුමක සංයුතය ගැන කතා කිරීමේදී. මම දැන් යොමු වෙන්නම් ගිවිසුමක සංයුතයේ හතරවන කාරණාව දෙසට. ඒ කියන්නේ ගිවිසුමක තිබෙන වචන සමාගමෙන් සමාගමට පෙළ ගැසෙන විදිය, අර්ථකථනය කරන විදිය වෙනස් වෙන්නට පුළුවන්. එතකොට ඒ සමාගමකට ආවේනික වූ කොන්දේසි, රෙගුලාසි මේ ගිවිසුම් සංයුතය තුල තිබෙන්නට පුළුවන්. ඒක තමයි හතරවන කාරණාව හැටියට අපි සඳහන් කරන්නේ. මිළඟට අපි කතා කිරීමට බලාපොරොත්තු වන්නේ ගිවිසුමකට ඇතුළත් වීමේ හැකියාව පිළිබඳව. අපි ඉංග්‍රීසි භාෂාවෙන් සඳහන් කරනවා කැපැසිටි කියලා. එහිදී ප්‍රධාන කරුණු කාරණා තුනක් පිළිබඳව අපගේ අවධානය යොමු කරන්නට ඕනේ.
මන්දයත් ගිවිසුමකට ඕනම පුද්ගලයෙකුට හෙළඹවීමේ හැකියාවක් නැහැ. එහිදී පළමු කාරණාව හැටියට අපිට සඳහන් කරන්න සිදු වෙන්නේ යම්කිසි පුද්ගලයෙක් ගිවිසුමට එළඹෙනවා නම් ඔහු අවුරුදු 18 සම්පූර්ණ වන්නට ඕනේ. ඒ දේ තමයි ලංකාවේ ගිවිසුම් නීතිය තුල සඳහන් වෙන්නේ. දෙවැනි කාරණාව හැටියට සඳහන් කරනවා මානසික ආබාධ සහිත පුද්ගලයන්. නැත්නම් මානසික රෝගී පුද්ගලයන්ට ගිවිසුමකට ඇතුළත් වීමේ හැකියාවක් නැහැ. මන්දයත් ඔවුන් පියවිසියෙන් නොවන නිසා. තුන්වෙනි කාරණේ හැටියට සඳහන් කරනවා මද්‍යසාරයේ භාවිතය නැත්නම් අපි කියනවා බීමත් පුද්ගලයෙක් සමග අපිට ගිවිසුමකට ඇතුළත් වන්නට බෑ. ඒ කියන්නේ යම්කිසි පුද්ගලයෙක් බීමත්ව සිටින අවස්ථාවක අපට එම පුද්ගලයා පිළිබඳව ගිවිසුමකට ඇතුළත් වීමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ ගිවිසුම් නීතිය අනුව. මීළඟට අපගේ අවධානය යොමු කිරීමට බලාපොරොත්තු වන්නේ ඔබ ඇති කරගත්ත ගිවිසුමක් යම්කිසි පුද්ගලයෙක් ඇති කරගත්ත ගිවිසුමකින් කොහොමද නිදහස් වෙන්නේ කියලා. මාතෘකාව ගිවිසුමකින් නිදහස් වීම. ගිවිසුමකින් නිදහස් වීම ගැන කතා කරද්දී කරුණු පහක් පිළිබඳව අපි කතා කරනවා. එහිදී පළවෙනි කරුණු කාරණාව වෙනට අපි සඳහන් කරනවා ඉටු කිරීම. දෙවෙනි කාරණය කඩ කිරීම. තුන්වෙනි කාරණය ව්‍යාර්ථ කිරීම. හතරවෙනි කාරණය එකඟත්වය. පස්වන කාරණය නීතිය ක්‍රියාත්මක වීම. මේ පිළිබඳව අපගේ අවධානය යොමු කරද්දී පළමු කාරණය ඉටු කිරීම. උදාහරණයක් විදිහට යම්කිසි පුද්ගලයන් දෙදෙනෙක් ගිවිසුමකට එළඹිලා උදාහරණයක් හැටියට වාහනයක් විකිණීම සම්බන්ධව නියෝජිතෙක් පත් කරගන්නවා තමන්ගේ වාහනය විකුණන්න. ඒ වාහනය විකුණුවට පස්සේ ඒ ගිවිසුමට අදාළ කාරණාව ඉටු වෙලා ඉවරයි. එතනදී ඒ පුද්ගලයාට පුළුවන් අදාළ ගිවිසුමකින් නිදහස් වෙන්න. දෙවෙනි කාරණය කඩ කිරීම. යම්කිසි පුද්ගලයෙක් උදාහරණයක් විදිහට රක්ෂණ ශාස්ත්‍රය තුල අපි හිතමු වාරික් ගෙවීම පැහැර හරිනවා. ඒ වගේ අවස්ථාවක ගිවිසුමේ කඩවීමක් සිදු වෙනවා. මොකද පාරිභෝගිකයා එකඟත්වයකට එනවා මම අනිවාර්යයෙන්ම වාරික මාසිකව ගෙවනවායි කියලා. ඔහු වාරික ගෙවීම අතහැරියොත් ගිවිසුම කඩ කිරීමක් සිදු වෙනවා. ඒක තමයි දෙවෙනි කාරණය. තුන්වෙනි කාරණය ව්‍යාර්ථ කිරීම. ව්‍යාර්ථ කිරීම කියලා කියන්නේ යම්කිසි පුද්ගලයෙක් ඒක පාර්ශවිකව ගිවිසුමේ සියලු කොන්දේසි කඩ කිරීම. උදාහරණයක් හැටියට රක්ෂණ ශාස්ත්‍රය තුල යම්කිසි තොරතුරු සැඟවීමක් සිදු කරොත් උදාහරණයක් විදියට එම පුද්ගලයා දියවැඩියා රෝගියෙක්. නමුත් ඔහු රක්ෂණයේදී එම කාරණය අනාවරණය කරන්නේ නැහැ. ඒ වගේ අවස්ථාවක ඒ පුද්ගලයා මේ ගිවිසුම කඩ කරලා තිබෙනවා. ව්‍යාර්ථ කරලා තිබෙනවා. හතරවෙනි කාරණාව හැටියට එකඟත්වය. උදාහරණයක් විදියට ගිවිසුම ඇති කරගත්ත පාර්ශව දෙකම එකඟතාවයකට පැමිණිලා දෙදෙනාම කැමති වෙලා ගිවිසුමකින් නිදහස් වෙන්නත් පුළුවන්. පස්වන කාරණාව නීතිය ක්‍රියාත්මක වීම. ඒ කියන්නේ ආණ්ඩුවෙන් හෝ පවතින රජයෙන් යම්කිසි නීතියක් ක්‍රියාත්මක වීම තුළින් පවතින ගිවිසුම බල රහිත තත්වයට පත්වන්නට පුළුවන්. අපි ඒ කාරණාව තමයි පස්වෙනි කාරණාව හැටියට සඳහන් කරන්නේ. මීළඟට අපගේ අවධානය යොමු කිරීමට බලාපොරොත්තු වන්නේ ගිවිසුමක් කඩ කිරීම සම්බන්ධයෙන් ගත හැකි ප්‍රතිකර්ම පිළිබඳව. ඒ කියන්නේ යම්කිසි පාර්ශවයක් ගිවිසුමක් කඩ කිරීම තුළින් අසාධාරණයකට ලක් වූ අවස්ථාවක එම ගිවිසුම සම්බන්ධයෙන් එම පාර්ශවයට ගත හැකි ක්‍රියාමාර්ග පිළිබඳව මෙහිදී අප අවධානය යොමු කරනවා. එහිදී අප කාරණා හතරක් විධික්‍රම හතරක් පිළිබඳව අපේ අවධානය අපි සඳහන් කරනවා. පළමු කාරණය ලෙස අපි සඳහන් කරන්නේ පසුබැසීම. ඒ කියන්නේ අසාධාරණයට ලක් වූ නිර්දෝෂී පාර්ශවයට පුළුවන් ගිවිසුමෙන් ඉවත් වීමට. ඒ පළවෙනි කාරණය. දෙවෙනි කාරණය හැටියට අපි සඳහන් කරනවා අලාභය සඳහා නඩු පැවරීම. නිර්දෝෂී පාර්ශවයට පුළුවන් ගිවිසුම කඩ කරපු පාර්ශවයට එරෙහිව නඩු මාර්ගයට ගොස් ඔහුට එරෙහිව නඩුවක් ඉදිරිපත් කරන්නට. තුන්වෙනි කාරණය ලෙස අපි සඳහන් කරන්නේ නිශ්චිත ඉටු කිරීම සඳහා නඩු පැවරීම. ඒ කියන්නේ ගිවිසුම කඩ කරපු පාර්ශවයට මෙම ගිවිසුම කරගෙන යන්න කියා බල කරමින් අපට නඩු කියන්න හැකියාවක් තිබෙනවා. ඒක තමයි තුන්වෙනි ප්‍රතික්‍රමය. හතරවෙනි කාරණය ලෙස සඳහන් වන්නේ තහනම් නියෝගයක් ලබා ගැනීම.
මෙහි අර්ථය වන්නේ යම්කිසි පුද්ගලයෙක් ගිවිසුමක් කඩවෙච්ච අවස්ථාවක අධිකරණයේ හමුවට ගිහිල්ලා අතුරු තහනම් නියෝගයක් ලබා ගන්නවා. ඒ අතුරු තහනම් නියෝගය ලබා ගන්නේ ගිවිසුම නැවත කඩ කිරීම හෝ එසේ සිදුවීම වැළැක්වීමේ පියවරක් ලෙස. මිලක කාරණය පිළිබඳව අපි සඳහන් කිරීමට බලාපොරොත්තු වන්නේ නඩු පැවරීම සම්බන්ධව තිබෙන සීමා කිරීම පිළිබඳව. සාමාන්‍යයෙන් නඩු කටයුත්තක් සඳහා කරුණු කාරණා දෙකක් බලපාන්න පුළුවන්. පළවෙනි දේ ගිවිසුමක් කඩ කිරීම, දෙවන කාරණය නඩු පැවරිය හැකි සිවිල් වැරදි. ගිවිසුමක් කඩ කරාම හරි නඩු පැවරිය හැකි සිවිල් වරදක් සම්බන්ධව අපි දැනගත යුතු කරුණු කාරණාව තමයි නඩුව පැවරීමට අපට ගතවන කාල සීමාව. ඒ සිදුවීමේ සිට කොපමණ කාල සීමාවක් තුල මා නඩු පැවරිය හැකිද යන්න අවබෝධය ලබා ගැනීම ඉතාමත් වැදගත්. එහිදී කාරණා තුනක් පිළිබඳව අපගේ අවධානය යොමු කිරීම වැදගත් වෙනවා. මෙම කාරණා තුන කතා කිරීමට මත්තෙන් අපිට වැදගත් වෙනවා මෙම නීතිය කොහෙන්ද පැමිණෙන්නේ කියන දේ දැන ගැනීම. එහිදී මෙම නීතිය පැමිණෙන්නේ කාලාවරෝධ ආඥා පනත නැමැති පාර්ලිමේන්තු පනතෙන් තමයි නියම කරලා තියෙන්නේ මේ දින වකවානු සම්බන්ධයෙන්. මෙහිදී එසේ සීමිත ප්‍රධාන කාල සීමාව යටතේ පළමු කාරණාව ලෙස සහසික ලෙස හා නොසලකිලිමත්ව රිය පැදවීමෙන් සිදු වූ මරණය, ශාරීරික තුවාල හෝ දේපල හානි සඳහා වන්දි ඉල්ලා නඩු පැවරීම, හදිසි අනතුරු සිදු වූ දින සිට අවුරුදු 2කි. දෙවන කාරණය ලෙස මෝටර් රක්ෂණ ඔප්පුවක් යටතේ තමන්ට සිදු වූ හානි සඳහා කළ හිමිකම් පෑමක් ප්‍රතික්ෂේප කිරීම, ගිනි රක්ෂණ වන්දි ඉල්ලීමක් හෝ වෙනත් යම් රක්ෂණ වන්දි ඉල්ලීමක් ප්‍රතික්ෂේප කිරීම යනාදී වශයෙන් වූ ලිඛිත ගිවිසුමක් කඩ කිරීම. එම ප්‍රතික්ෂේප කිරීමේ දින සිට අවුරුදු 6ක් දක්වා කාලයක්. තුන්වන කාරණාව. ලිඛිත ගිවිසුමක් නොමැති අවස්ථාවක එනම් යම් තැනැත්තෙකු විසින් මුදලක් ණයටගෙන එකඟ වූ කාල සීමාව ඇතුළත ආපසු ගෙවීම ප්‍රතික්ෂේප කිරීම. එම ගෙවීම ලැබිය යුතු දින සිට අවුරුදු 3ක කාලයක්. රක්ෂණ ශාස්ත්‍රය තුල රක්ෂණ නියෝජිතයා කියලා කියන්නේ ඉතාමත් සුවිශේෂී වූ වැදගත් පුද්ගලයෙක්. මේ සුවිශේෂී වූ වැදගත් පුද්ගලයාට පැවරෙන විශේෂ වගකීම් කර්තව්‍යයන් පිළිබඳව අපගේ අවධානය යොමු කිරීම ඉතාමත් වැදගත්. එහිදී කරුණු කාරණා පහක් සම්බන්ධව අපි සඳහන් කිරීමට බලාපොරොත්තු වෙනවා. පළමු කාරණය තමයි ප්‍රධානියා හෝ සමාගමේ උපදෙස් නිවැරදිව පිළිපැදීම. දෙවන කාරණාව නිසි පරිශ්‍රමයෙන් හා දක්ෂතාවයන් පවත්වාගෙන යාම. තුන්වන කාරණය තම කාර්ය තමා විසින්ම ඉටු කිරීම. හතරවන කාරණය ප්‍රධානියා හෝ සමාගම උදෙසා සද්භාවයෙන් ක්‍රියා කිරීම. පස්වන කාරණාව ප්‍රධානියා හෝ සමාගම වෙනුවෙන් ලැබූ මුදල් සම්බන්ධයෙන් ගණන් ඉදිරිපත් කිරීම. ඔබ රක්ෂණ නියෝජිතයෙකු වශයෙන් ඔබගේ වගකීම් ඉටු කිරීමේදී ඔබට ලැබිය යුතු අයිතිවාසිකම් පිළිබඳව කතා කිරීමට තමයි අප බලාපොරොත්තු වෙන්නේ. එහිදී අපි මේ මාතෘකාව හඳුන්වනවා පාරිශ්‍රමිකය ලෙස. පාරිශ්‍රමිකය කියලා කියන්නේ ඔබ රක්ෂණ සමාගමට ඔබ සිදු කරන්නා වූ සේවය වෙනුවෙන් ඔබට ගෙවීමක් ලැබිය යුතුයි. ඒ වගේම ඔබ හඳුන්වා දෙන නව ව්‍යාපාර සම්බන්ධයෙන් කොමිස් මුදලක් ඔබට ලැබිය යුතුයි. එය ඔබගේ අයිතිවාසිකමක්. රක්ෂණ නියෝජිතයෙකු හැටියට වෘත්තිය ආරම්භ කරන ඔබ ඇතුළත් වන්නේ යම් කිසි ගිවිසුමකට. මේ ගිවිසුමකට ඇතුළත් වෙච්චි ඔබ ඒ ගිවිසුමෙන් නිදහස් වෙන්නේ කොහොමද කියන දේත් ඔබ දැනගත යුතුයි. ඒ කාරණාව පිළිබඳ කතා කරද්දී ගිවිසුමකට ඇතුළත් වීම වගේම ගිවිසුමකින් නිදහස් වීම සම්බන්ධවද කරුණු කාරණා 9ක් පිළිබඳව අපගේ අවධානය අපි යොමු කළ යුතුයි. මෙහිදී පළමු කාරණය ලෙස නියෝජිතයා හා ප්‍රධානියාගේ එකඟත්වයෙන් ගිවිසුමකින් නිදහස් වන්නට පුළුවන්. දෙවන කාරණය කර්තව්‍ය ඉටු කිරීමෙන්. උදාහරණයක් හැටියට ඔබ නිවසක් විකිණීමට බාර දෙනවා යම්කිසි පුද්ගලයෙකුට. ඒ නිවස විකිණීමට අදාළව කොමිස් මුදල ඔහුට ගෙවා ගිවිසුමෙන් ඉවත් වීමේ හැකියාව ඔබට ලැබෙනවා. තුන්වන කාරණය කාලය ඉක්ුත් වීම. ඒ කියන්නේ ගිවිසුම්ගත කාලය ඉක්ුත් වීමෙන් පස්සේ ඔබට පුළුවන් ගිවිසුමෙන් නිදහස් වන්නට. හතරවන කාරණය
හතරවන කාරණේ ලෙස සඳහන් කරන්නේ බලය පැවරීම ඉවත් කිරීම. උදාහරණයක් ලෙස ඇටර්නි බලපත්‍රයක් ඔබ කාටරි පුද්ගලයෙකු ලබා දුන්නොත් ඔබට හැකියාව තිබෙනවා ඒ ඇටර්නි බලපත්‍රය අවලංගු කරලා ඒ ගිවිසුමෙන් ඔහුව නිදහස් කරන්න. පස්වන කාරණය අත්හැරීමෙන්. එසේ නැත්නම් රක්ෂණ නියෝජිතයෙකු හැටියට ඔබට පුළුවන් ඉල්ලා අස්වෙන්න. එහිදී මේ කරුණු කාරණාව තවත් පැහැදිලි කළොත් රක්ෂණකරුට ඔබ දැනුම් දීමෙන් අනතුරුව ඔබට පුළුවන් ඔබගේ නියුතභාවය අවසන් කරන්න ඉල්ලා අස්වීමේ ලිපියක් තුලින්. 6 වන කාරණාව ප්‍රධානියා හෝ නියෝජිතයා මරණයට පත්වීමෙන්. 7 වන කාරණාව ප්‍රධානියා හෝ නියෝජිතයා වස්තු භංගත්වයට පත්වීම. 8 වන කාරණාව නියෝජිතයා හෝ ප්‍රධානියා සිහිවිකල් තත්වයට පැමිණීම. 9 වන කාරණාව ප්‍රධානියා හෝ නියෝජිතයා බුන්වත් භාවයට පත්වීම. මීළඟට අපගේ අවධානය යොමු කිරීමට බලාපොරොත්තු වන්නේ රක්ෂණ නියෝජිතයන් සඳහා වූ ආචාර ධර්ම පද්ධතිය පිළිබඳව. අප මෙම ආචාර ධර්ම පද්ධතිය පිළිබඳව අවධානය යොමු කිරීමේදී IASL එසේ නැතහොත් ශ්‍රී ලංකා රක්ෂණ සංගමය ඉහත පරිච්ඡේදයකට අපි මේ පිළිබඳව කතා කළා. මෙහිදී IASL නොහොත් ශ්‍රී ලංකා රක්ෂණ සංගමය තමයි නියුතභාවය පිළිබඳව ඔවුන්ගේ ප්‍රමිතිය පිළිබඳව සොයා බැලීමේ කාර්යය නිරත වෙන්නේ. මෙහිදී ඔවුන් ආචාර ධර්ම පද්ධතියක් හඳුන්වා දී තිබෙනවා. එම ආචාර ධර්ම පද්ධතිය කරුණු 8කින් සමන්විතයි. ඒ කරුණු 8 අනිවාර්යයෙන්ම අප පිළිපැදිය යුතුයි. මන්දියත් ඒ කරුණු කාරණා තමයි අපගේ මූලධර්ම බවට පත්වන්නේ. 1. අවංකව හා සදාචාරාත්මක රාජකාරිය ඉටු කිරීම. 2. දක්ෂ ලෙස උපදෙස් ලබා දිය යුතු අතර අඛණ්ඩ වෘත්තීය වර්ධනය සඳහා කැපවීම. 3. අලවියට පෙර හා අලවියෙන් පසුව උසස් තත්වයේ සේවයක් ලබා දීම. 4. දැනුවත් තීරණයක් ලබා ගැනීමට පහසු වන අන්දමට සේවාලාභියාට උපදෙස් ලබා දීම. 5. සේවාලාභියාගේ තොරතුරු වල රහස්‍යභාවය ආරක්ෂා කිරීම. 6. රක්ෂණ කර්මාන්තය කෙරෙහි මහජන විශ්වාසය ගොඩනැගෙන පරිදි ක්‍රියා කිරීම. 7. අදාළ නීති සහ රෙගුලාසි වලට මෙන්ම සමාගමේ නීති රීති වලටද අනුකූල වීම තහවුරු කිරීම. 8. වෘත්තියේ අවංකභාවය තහවුරු වන පරිදි සියලුම කොටස්කරුවන් සමග අන්තර් සම්බන්ධකම් පැවැත්වීම. රක්ෂණ කර්මාන්තය විධිමත් කිරීම. ඔබට මතක ඇති කලින් පරිච්ඡේදයකදී අපි කතා කරා 1962 අංක 25 දරන රක්ෂණ පාලන පනත පිළිබඳව. නමුත් ඔබෙන් යම්කිසි පුද්ගලයෙක් ප්‍රශ්නයක් ඇහුවොත් එම වර්තමානයේදී ක්‍රියාත්මක වන රක්ෂණ පනත මොකක්ද කියලා ඔබ දෙන උත්තරය කුමක්ද? වර්තමානය තුල ක්‍රියාත්මක වන්නේ 2006 අංක 43 දරන රක්ෂණ කර්මාන්තය විධිමත් කිරීමේ පනතයි. ශ්‍රී ලංකා රක්ෂණ නියාමන කොමිසම් සභාව. මෙම ආයතනය ආරම්භ වන්නේ 2001 මාර්තු මාස 1 වන දින සිට. මෙහි ඇති විශේෂත්වය වන්නේ රක්ෂණ ශාස්ත්‍රය පිළිබඳ දෛනික කටයුතු අධ්‍යයනය කිරීම, විධිමත් කිරීම, අධීක්ෂණය කිරීම වැනි කටයුතු සිදු කරන්නේ. එහෙම නැත්නම් අපි කියනවා ඒ සඳහා බලයලත් එකම ආයතනය බවට පත්වන්නේ ශ්‍රී ලංකා රක්ෂණ නියාමන කොමිසම් සභාවයි. ශ්‍රී ලංකා රක්ෂණ ශාස්ත්‍රයේ උන්නතිය වෙනුවෙන් ශ්‍රී ලංකා රක්ෂණ නියාමන කොමිසම් සභාව පහත දැක්වෙන වගකීම් සමුදාය ක්‍රියාත්මක කරනු ලබනවා. වසර 2000 අංක 43 දරන රක්ෂණ කර්මාන්තයේ විධිමත් කිරීමේ පනතේ 2.1 වගන්තිය ප්‍රකාර විධිවිධාන සලස්වා ඇති පරිදි 2001 මාර්තු 1 වන දින සිට ක්‍රියාත්මක වන පරිදි ශ්‍රී ලංකා රක්ෂණ නියාමන කොමිෂන් සභාව පත් කරනු ලැබ තිබෙනවා. එම කොමිෂන් සභාව පහත ආකාරයෙන් සංයුක්ත වී තිබෙනවා. භාණ්ඩාගාර නියෝජ්‍ය ලේකම්, මූල්‍ය මණ්ඩලය මගින් නම් කරන ලද ශ්‍රී ලංකා මහා බැංකුවේ නියෝජ්‍ය අධිපතිවරයෙක්, සුරකුම්පත් සහ විනිමය කොමිෂන් සභාවේ අධ්‍යක්ෂ ජනරාල්, අමාත්‍යවරයා විසින් පත් කරනු ලබන රක්ෂණ, වාණිජ, මුදල් කළමනාකරණ, ව්‍යාපාර කළමනාකරණ, ආර්ථික විද්‍යා, නීති හෝ වෙනත් අදාළ ක්ෂේත්‍රයන්හි
අධ්‍යාපනික හෝ පනතට අදාළව පත් කරන ලද වෘත්තීය සුදුසුකම්ලත් නියෝජිතයන් 4 දෙනෙක්. මෙම සමාජිකයන්ගෙන් කෙනෙක් කමිෂන් සභාවේ සභාපති වශයෙන් අදාළ අමාත්‍යවරයා විසින් පත් කරනු ලබනවා. රක්ෂණ තැරැව්කරු නැත්නම් ඉන්ෂුරන්ස් බ්‍රෝකර්. මෙය පනත යටතේ ලියාපදිංචි වී ඇත්තවුත් තරව් ගාස්තුවක් හෝ කොමිෂන් මුදලක් මගින් ගෙවීමක් අපේක්ෂාවෙන් රක්ෂණකරුවෙකු වෙතට රක්ෂණ ඔප්පු කරන්නෙකු හෝ යෝජකයෙකු සඳහා හෝ වෙනුවෙන් රක්ෂණ ව්‍යාපාර කටයුතු ඉදිරිපත් කරන්නා වූ හෝ ප්‍රතිරක්ෂණකරුවෙකු වෙතට ප්‍රතිරක්ෂණ ව්‍යාපාර කටයුතු ඉදිරිපත් කරන්නා වූ සමාගමක්. මේ පනතේ 19 වන වගන්තියට අනුව රක්ෂණ තරවකරුවන් ලෙස ක්‍රියා කළ හැක්කේ පනත යටතේ ලියාපදිංචි වී සිටින සහ කමිෂන් සභාව විසින් ප්‍රදානය කරන ලද ලියාපදිංචි කිරීමේ සහතිකයක් දරන සමාගම් වලට පමණයි. ඒත් එකම 92 වන වගන්තියේ ප්‍රකාරව පනත යටතේ යථාපරිදි ලියාපදිංචි වීමෙන් තොරව තරවකරුවෙකු ලෙස රක්ෂණ ව්‍යාපාරය කරගෙන යන තැනැත්තෙකු වරදකට වරදකරු වන අතර වරදකරු කරනු ලැබූ විට රුපියල් 50,000කට නොඅඩු දඩයක් හෝ එක් අවුරුද්දකට නොඅඩු කාලයකට බන්ධනාගාරගත කිරීමට හෝ ඒ දඩය හා බන්ධනාගාරගත කිරීම යන දඬුවම් දෙකටම යටත් විය හැකියි. මේ පනතේ 82 වගන්තියට අනුව තරවකාර සමාගමට රක්ෂණ සමාගමක කොටස් හිමියෙකු විය නොහැකියි. ඒකම තරවකාර සමාගමක අධ්‍යක්ෂක තනතුරකට නිශ්චිත නිලධරයෙකුට හෝ තරවකාර සමාගමක ආශ්‍රිත හෝ පාලිත සමාගමක අධ්‍යක්ෂකවරයෙකුට ප්‍රධාන විධායක නිලධාරයාට රක්ෂණ සමාගමක අධ්‍යක්ෂකවරයෙකු කොටස් හිමියෙකු සේවා නියුක්තියෙකු විය නොහැකියි. එතෙකම මේ පනතේ 7 වන වගන්තියට අනුව තරවකරුවෙකු පනත යටතේ කමිෂන් සභාවෙන් ලියාපදිංචිය ලබාගෙන තිබෙන රක්ෂණ ව්‍යාපාරය හැර කමිෂන් සභාවේ පූර්ව ලිඛිත අනුමැතිය නොමැතිව වෙනත් රක්ෂණ ව්‍යාපාරයක් කරගෙන යාමට තරවකරුවෙකුට අවසර නැහැ. තරවකරුවෙකු විසින් ප්‍රධාන කාර්යාලයක් පවත්වාගෙන යනු ලැබිය යුතු අතර එහි ප්‍රධාන නිලධරයා ලෙස කමිෂන් සභාව විසින් නිශ්චය කරනු ලබන සුදුසුකම් ඇති තැනැත්තෙකු පත් කළ යුතු වෙනවා. මේ පිළිබඳව වැඩි විස්තර පනතේ 94 වන වගන්තියේ සඳහන් වෙනවා. මේ පනතේ 78 වන වගන්තියට ප්‍රකාරව තරවකරුවෙකු විසින් රක්ෂණ නියෝජිතයෙකු පත් කරගනු ලැබිය හැක්කේ පුද්ගලයෙකු පමණයි. තරවකරුවෙකු විසින් ඒ තරවකරුව වෙත ලියාපදිංචි වී සිටින සියලු රක්ෂණ නියෝජිතයන්ගේ රෙජිස්ටරයක් කමිෂන් සභාව නිශ්චිත නියම කරන ආකාරයෙන් පවත්වාගෙන යා යුතු අතර එහි පිටපතක් වාර්ෂිකව කමිෂන් සභාව වෙත ඉදිරිපත් කර ඊට එකතු කිරීම හෝ එයින් කපා හැරීම පිළිබඳව කමිෂන් සභාව දැනුවත් කළ යුතු වෙනවා. මේ පනතේ 78 5 වගන්තිය අනුව වෙනත් යම් රක්ෂණ සමාගමක හෝ තරවකරුවෙකු සමග රක්ෂණ නියෝජිතයෙකු ලෙස ලියාපදිංචි පුද්ගලයෙකු කිසි තරවකරුවෙකු විසින් රක්ෂණ නියෝජිතයෙකු ලෙස පත් කර නොගත යුතු වෙනවා. මේ පනතේ 89 වන වගන්තියට අනුව තරවකරුවෙකු විසින් රක්ෂණකරුවෙකු වෙනුවෙන් එකතු කරන ලබන වාරික මුදල් දින 14ක් ඇතුළත ප්‍රේෂණය කිරීම තරවකරුවෙකු සතු කාර්යයක් වෙනවා. තරවකරුවෙකු විසින් රක්ෂණකරුවෙකු වෙත ඉදිරිපත් කරන එක් පන්තියේ රක්ෂණ ව්‍යාපාර කටයුතු වෙනුවෙන් ගෙවිය හැකි උපරිම මුදල් අනුපාතිකය කමිෂන් සභාව විසින් නිශ්චය කරනු ලබන පරිදි වූ අනුපාතිකයක් වෙනවා. මේ පිළිබඳව 88 වන වගන්තියේ සඳහන් වෙනවා. මේ පනතේ 95 වෙනි වගන්තිය ප්‍රකාරව තරවකරුවෙකු විසින් රක්ෂණ ඔප්පු හා හිමිකම් පෑම් රෙජිස්ටරයක් පවත්වාගෙන යා යුතු අතර කමිෂන් සභාව විසින් තීරණය කරන පරිදි එහි මතු කියවෙන විස්තර ඇතුළත් විය යුතු වෙනවා. ඒ අනුව එහි ඔප්පු හිමියාගේ ලිපිනය, නිකුත් කරනු ලැබූ දිනය සහ ඔප්පු අංකය, ලැබෙන වාරික සහ රක්ෂණ නියෝජිතයන්ට ගෙවූ කොමිස් මුදල, රක්ෂිත මුදල සහ ඔප්පුව ආරම්භ වන දින ඇතුළත්ව සෑම ඔප්පුවක් පිළිබඳ විස්තර. ඒත් එකම ඉදිරිපත් වූ හිමිකම් පෑම, ගෙවූ මුදල, ගෙවූ දිනය ප්‍රතික්ෂේපයක් කරන ලද අවස්ථාවක හෝ ඉන් කොටසක් කළ අවස්ථාවක ඊට හේතු වාර්තා විය යුතු වෙනවා ඒ තුළ. මේ පනතේ 86 වන වගන්තිය ප්‍රකාරව තරවකරුවෙකු විසින් නිසි පරිදි ගිණුම් පවත්වාගෙන යමින් කමිෂන් සභාව තීරණය කරන පරිදි කමිෂන් සභාව වෙත වාර්තා ඉදිරිපත් කළ යුතු වෙනවා. ගිණුම් ගත කිරීමේ කාල සීමාව ඉක්ුත් වී මාස 6ක් ඇතුළත තරවකරුවෙකු විසින් කමිෂන් සභාව වෙත විගණනය කළ ගිණුම් ඉදිරිපත් කළ යුතු වෙනවා. තරවකරුවෙකු විසින් ව්‍යාපාර කටයුතු ඉදිරිපත් කරනු ලැබූ රක්ෂණ සමාගම් වල නම්ද, එසේ පවරනු ලැබූ ව්‍යාපාර ප්‍රතිශතයේද එම ප්‍රතිශතයේ කමිෂන් සභාව නිශ්චය කළ ප්‍රතිශතය නොඉක්ම වන බවට සහතිකයක්ද දැක්වෙන වාර්තාවක් වාර්ෂිකව කමිෂන් සභාව වෙත ඉදිරිපත් කළ යුතු වෙනවා. ඒත් එකම තරවකරුවෙකු විසින් බලපත්‍රලාභී වාණිජ බැංකුවක රක්ෂණ තරවකාර ගිණුමක් පවත්වාගෙන යා යුතු අතර එම ව්‍යාපාරය සම්බන්ධව ලැබෙන සියලු මුදල් එම ගිණුමට ගෙවනු ලැබිය යුතු වෙනවා.
මේ පනතේ 83 වන වගන්තියේ සඳහන් පරිද්දට තරවකරුවෙකු වෙත නිකුත් කරන ලද ලියාපදිංචි කිරීමේ සහතිකය මතු කියවෙන ලියවිලි සමග ඉදිරිපත් කරන ඉල්ලුම් පත්‍රයක් මත වාර්ෂිකව අලුත් කරනු ලැබිය හැකියි. ඒ අනුව ඉදිරි කාලය සඳහා වෘත්තීය හානිපූර්ණ රක්ෂණයක්, ඉකුත් මුදල් වර්ෂයේදී කරන ලද ව්‍යාපාර කටයුතු පිළිබඳ ප්‍රකාශයක්, කමිෂන් සභාව නියම කරන අලුත් කිරීමේ ගාස්තුව, කමිෂන් සභාව කරන වෙනත් ලේඛන ඊට ඇතුළත් විය යුතු වෙනවා. පනතේ 99 වැනි වගන්තිය ප්‍රකාරව තරවකරුවන් නිකුත් කරන ප්‍රචාරක දැන්වීම් වල අසත්‍ය හෝ වැරදි හෝ මහජනයන් නොමග යවන සුළු තොරතුරු හෝ කරුණු ඇතුළත් නොවිය යුතුයි. තරවකරුවෙකු නිකුත් කරන සෑම ප්‍රචාරක දැන්වීමක ලිපි ශීර්ෂයක, නාමපූර්වක, විස්තර පත්‍රිකාවක වෙනත් ප්‍රකාශයක එම තරවකරුගේ නාමයෙන් පසුව ඔහු තරවකරුවෙකු බව සඳහන් කළ යුතු වෙනවා. කමිෂන් සභාව විසින් තරවකරුවෙකුට නිකුත් කර තිබෙන ලියාපදිංචි කිරීමේ සහතිකයක් මතු දැක්වෙන යම් අවස්ථාගත තත්වයකදී අත්හිටුවීම හෝ අවලංගු කිරීම හෝ අලුත් කිරීම ප්‍රතික්ෂේප කිරීම කරනු ලැබිය හැකියි. ඒ අනුව පනතේ 84 වන වගන්තියට ප්‍රකාරව තරවකරු නිදහස් කරනු නොලැබූ බුන්වත් නැත්වෙකු හෝ වස්තු භංගත්වයට පත් නැත්වෙකු ලෙස බලපවත්නා නීතිය යටතේ ප්‍රකාශ කර තිබීම, කමිෂන් සභාවේ යම් උපදෙස්වලට අකීකරු වීම, තරවකරුවෙකුගේ අධ්‍යක්ෂකවරයෙකු හෝ තරවකරුවෙකුගේ ආශ්‍රිත පාලිත සමාගමක අධ්‍යක්ෂකවරයෙකු, ප්‍රධාන විධායක නිලධරයෙකු, රක්ෂණකරුවෙකුගේ අධ්‍යක්ෂකවරයෙකු, කොටස් හිමියෙකු සේවා නියුක්තියෙකු වීම, පනත යටතේ යම් වර්ධකට වර්ධකරු වී තිබීම හෝ යටත් පිරිසෙයින් වෙන්වෙන් අවස්ථා තුනකදී කමිෂන් සභාව විසින් ලිඛිතව අවවාද කර තිබීම, කමිෂන් සභාව වෙත ඉදිරිපත් කළ ඉල්ලුම් පත්‍රයක, ගිණුමක, ලිඛිත තොරතුරක, ලේඛනයක යම් අසත්‍ය නොවග යවන සුළු ප්‍රකාශ කර තිබීම ඊට අයත් වෙනවා. කෙසේ වෙතත් අතෘප්තියටපත් තරවකරුවෙකු විසින් ශ්‍රී ලංකා රක්ෂණ නියාමන කොමිෂන් සභාවේ තීරණයට එරෙහිව අභියාචනාධිකරණය වෙත අභියාචනයක් ඉදිරිපත් කිරීමට හැකියාව තිබෙනවා. මේ පනතේ 114 එක වගන්තියට අනුව රක්ෂණ නියෝජිතයා යනු පනතේ විධිවිධානය යටතේ රක්ෂණකරුවෙකු හෝ තරවකරුවෙකු වෙත රක්ෂණ නියෝජිතයෙකු ලෙස ලියාපදිංචි වී ඇති හා කොමිස් මුදලක් සඳහා අවස්ථානෝචිත පරිදි ඒ රක්ෂණකරු හෝ තරවකරු සඳහා රක්ෂණ ව්‍යාපාර අයද සිටින හෝ ලබා දෙන පුද්ගලයායි. මේ පනතේ 78 එක වගන්තියට අනුව රක්ෂණකරුවෙකු හෝ තරවකරුවෙකු විසින් රක්ෂණ නියෝජිතයෙක් ලෙස පත් කරනු ලැබිය හැක්කේ පුද්ගලයෙකු පමණයි. රක්ෂණකරුවෙකු හෝ තරවකරුවෙකු වෙත රක්ෂණ නියෝජිතයෙකු ලෙස ලියාපදිංචි වීමකින් තොරව යම් තැනැත්තෙකු රක්ෂණ නියෝජිතයෙකු ලෙස ක්‍රියා කළහොත් ඒ තැනැත්තා වරදකට වරදකරු වන අතර වරදකරු කරනු ලැබුව විට රුපියල් 50,000කට නොඅඩු දඩයකට හෝ එක් අවුරුද්දකට නොඅඩු කාලයකට බන්ධනාගාරගත කරනු ලැබීමට හෝ ඒ දඩය හා බන්ධනාගාරගත කිරීම යන දඬුවම් දෙකටම හෝ යටත් වේ. රක්ෂණ නියෝජිතයෙකු ලෙස පත් කරනු ලැබීම සඳහා පුද්ගලයෙකුට තිබිය යුතු සුදුසුකම් කමිෂන් සභාව විසින් නියම කරන රීතිවලට අනුව පනතේ 74 වන වගන්තිය ප්‍රකාරව කමිෂන් සභාව විසින් නිශ්චය කරනු ලබනවා. 75 වගන්තිය අනුව වෙනත් යම් රක්ෂණකරුවෙකු හෝ තරවකරුවෙකු වෙත රක්ෂණ නියෝජිතයෙකු ලෙස ලියාපදිංචි පුද්ගලයෙකු රක්ෂණකරුවෙකු තරවකරුවෙකු විසින් රක්ෂණ නියෝජිතයෙකු ලෙස පත් කරගත නොහැකියි. රක්ෂණ නියෝජිතයන් විසින් නිකුත් කරන ප්‍රචාරක දැන්වීම් වල කිසි අසත්‍ය හෝ වැරදි හෝ මහජනයා නොමග යවන සුළු තොරතුරු කරුණු ඇතුළත් නොවිය යුතුයි. 99 වන වගන්තිය ප්‍රකාරව රක්ෂණ නියෝජිතයෙකු නිකුත් කරන සෑම දැන්වීමක ලිපි ශීර්ෂයක, නාමපූර්වක, විස්තර පත්‍රිකාවක හෝ වෙනත් ප්‍රකාශයක එම නියෝජිතයාගේ නාමයෙන් පසුව ඔහු රක්ෂණ නියෝජිතයෙකු බව සඳහන් කළ යුතුයි. රක්ෂණ නියෝජිතයන් විසින් ඉදිරිපත් කරන එක් පන්තියේ රක්ෂණ ව්‍යාපාර කටයුතු වෙනුවෙන් රක්ෂණ නියෝජිතයෙකුට ගෙවිය හැකි උපරිම කොමිස් මුදල් අනුපාතකය පනතේ 88 වන වගන්තියට අනුව කමිෂන් සභාව විසින් නිශ්චය කරන පරිදි වූ අනුපාතිකයක් වේ. රක්ෂණ නියෝජිතයෙකු විසින් රක්ෂණකරුවෙකු වෙනුවෙන් එකතු කරන ලබන වාර්ෂික මුදල් පනතේ 89 වන වගන්තියට අනුව එකතු කිරීමේ සිට දෙසතියක් ඇතුළත ප්‍රේෂණය කිරීම රක්ෂණ නියෝජිතයා සතු කාර්යයක් වේ. රක්ෂණකරුවෙකු හෝ තරවකරුවෙකු වෙත ලියාපදිංචි වී ඇති රක්ෂණ නියෝජිතයෙකු රක්ෂණ ඔප්පු හිමියන්ගේ අයිතීන් පිළිබඳව කමිෂන් සභාව විසින් සැලකිලිට ගන්නා විට රක්ෂණ නියෝජිතයෙකු ලෙස කටයුතු කිරීමට අයෝග්‍ය බව කමිෂන් සභාව අදහස් කරන්නේ නම් එකී රක්ෂණ නියෝජිතයෙකුගේ නියෝජිතභාවය අවලංගු කිරීමට කමිෂන් සභාවට අයිතිය තිබෙනවා. මිලකට අපි කතා කිරීමට බලාපොරොත්තු වන්නේ සමාගම් මෙහෙයුම් පිළිබඳව.
මේ සමාගම් මෙහෙයුම් ගැන අපි කතා කරද්දී ඕනම රක්ෂණ සමාගමක් තනියම ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මේ රක්ෂණ සමාගමක් ක්‍රියාත්මක වෙද්දී විවිධ දෙපාර්තමේන්තු මේ තුල ක්‍රියාත්මක වෙනවා. ඒ දෙපාර්තමේන්තු අතර තියෙන සහසම්බන්ධතාවය ඉතාමත් වැදගත් පාරිභෝගිකයාට සේවාවක් සැපයීම සම්බන්ධයේදී. ඒ නිසා අපි හොඳ පාරිභෝගික සේවාවක් සපයන්න නම් මේ දෙපාර්තමේන්තු අතර තිබෙන අවබෝධය ඉතාමත් වැදගත්. විකුණුම් හා අලෙවි දෙපාර්තමේන්තුවේ කාර්යභාරයන් බවට පත්වන්නේ පළමුවන දේ නව ව්‍යාපාර සංවර්ධනය. ඒ කියන්නේ අලුතෙන් ව්‍යාපාර සමාගමට හඳුන්වා දීම සිදුවන්නේ මේ දෙපාර්තමේන්තුව හරහා. දෙවන කාරණය තමයි පාරිභෝගික සම්බන්ධතා කළමනාකරණයට අදාළ කටයුතු. ඒ කටයුතු පවා සිදු කරන්නේ මේ විකුණුම් හා අලෙවි කියන දෙපාර්තමේන්තුව හරහා. ඊට අමතරව වෙළඳපොළ පර්යේෂණ, සංවර්ධන නිෂ්පාදන සංවර්ධනය, සන්නාම කළමනාකරණය වගේ කටයුතු සිදු කරන්නේත් මේ විකුණුම් හා අලෙවි දෙපාර්තමේන්තුව තුලින්. ඒ වගේම වෙළඳ දැන්වීම, විකුණුම් ප්‍රවර්ධනය, ඒ වගේම මහජන සම්බන්ධතා වලට අදාළ කටයුතු සිදු කරන්නේත් මේ දෙපාර්තමේන්තුව හරහා. ඔබට පැවරෙන කාර්යභාරය තුල ඔබ අයත් වන්නේද මෙම දෙපාර්තමේන්තුවටයි. ඊළඟට පුහුණු හා සංවර්ධන දෙපාර්තමේන්තුව. රක්ෂණ සමාගමට බදවා ගන්නා සියලුම නිලධාරීන්, උපදේශකවරුන් පුහුණු කිරීම සිදු කරන්නේ මෙම දෙපාර්තමේන්තුව හරහා. මෙම දෙපාර්තමේන්තුව මගින් දැනුම, කුසලතා සහ ආකල්ප සංවර්ධනය තුලින් අඛණ්ඩ අභිවෘද්ධියක් වෙනුවෙන් තම සේවකයින්, නිලධාරීන්, උපදේශකවරුන් පුහුණු කිරීමේ කාර්යයේ නිරත වන දෙපාර්තමේන්තුව තමයි අපි හඳුන්වන්නේ පුහුණු හා සංවර්ධන දෙපාර්තමේන්තුව ලෙස. ඊළඟට අපි කතා කිරීමට බලාපොරොත්තු වන්නේ ඕනෑම රක්ෂණ ආයතනයක ඉතාමත් වැදගත් දෙපාර්තමේන්තුවක් වන ජීවිත මෙහෙයුම් දෙපාර්තමේන්තුව පිළිබඳව. මේ ජීවිත මෙහෙයුම් දෙපාර්තමේන්තුව ගැන කතා කිරීමේදී මෙහිදී උප දෙපාර්තමේන්තු 3ක් පිළිබඳව අපගේ අවධානය යොමු කරන්නට කැමැතියි. ඒ පළවෙනි දෙපාර්තමේන්තුව තමයි අපි කියනවා හිමිකම් පෑම් දෙපාර්තමේන්තුව කියලා. ඒ කියන්නේ රක්ෂණය ලබාගත් ඕනෑම පාරිභෝගිකයෙකු බලාපොරොත්තු වන්නේ තමන්ට අවශ්‍ය වන හිමිකම් පෑම් ලබා ගැනීම. එහිදී ඒ හිමිකම් පෑම් සම්බන්ධයෙන් ක්‍රියාත්මක වන දෙපාර්තමේන්තුව තමයි අපි හඳුන්වන්නේ හිමිකම් පෑම් දෙපාර්තමේන්තුව කියලා. ඊළඟට අපි කියනවා දෙවෙනි දෙපාර්තමේන්තුව සර්විසිං ඩිපාර්ට්මන්ට්, නැත්නම් අපි කියනවා සේවා ලබා දෙන දෙපාර්තමේන්තුව. මෙහිදී සිදුවන්නේ රක්ෂණ ඔප්පු වලට අදාළව සිදුවන වෙනස්කම්, ඇතුළත් කිරීම වගේ දේවල් සිදු කරන්නේ එම සේවා සපයන දෙපාර්තමේන්තුව විසින්. ඊට අමතරව තුන්වෙනි දෙපාර්තමේන්තුව විදියට ප්‍රාරක්ෂණ දෙපාර්තමේන්තුව. ප්‍රාරක්ෂණ දෙපාර්තමේන්තුව මගින් සිදු කරන්නේ අවදානම තක්සේරු කිරීමට අදාළ සියලුම කරුණු කාරණා සහ වෛද්‍ය නිර්දේශයන්, වෛද්‍ය වාර්තා සම්බන්ධ සියලු කරුණු කාරණා සිදු කරනු ලබන්නේ ප්‍රාරක්ෂණ දෙපාර්තමේන්තුව විසින්. ඊළඟට අපි කතා කිරීමට බලාපොරොත්තු වන්නේ ආයුගණක දෙපාර්තමේන්තුව පිළිබඳව. මේ ආයුගණක දෙපාර්තමේන්තුව ගැන කතා කිරීමේදී ඒ ආයුගණක දෙපාර්තමේන්තුවට සුවිශේෂී වූ කාර්යභාරයන් කිහිපයක් සඳහන් කරනවා. ඒ පළමු කාරණය තමයි රක්ෂණ ක්‍රම සඳහා මිල නියම කිරීම. දෙවැනි කාරණේ හැටියට ඒ මිල තක්සේරු කිරීම. තුන්වෙනි කාරණේ හැටියට හිමිකම් සහ ප්‍රතිරක්ෂණයට අදාළව ගණනය කිරීම සිදු කරන්නේත් මේ ආයුගණක දෙපාර්තමේන්තුව තුලින්. ගිණුම් දෙපාර්තමේන්තුව. ගිණුම් දෙපාර්තමේන්තුව යටතට පැවරෙන කාර්යභාරයම් නම් ආයතනයෙන් සිදුවන ගෙවීම්, ආයතන ලැබෙන ලැබීම් සියලු දේ ගිණුම්ගත කිරීම. ඒතර ඒ ආයතනය තුළ සියලුම ගෙවීම් සහ ලැබීම් ගිණුම්ගත කිරීම සිදු කරන්නේ මූල්‍ය දෙපාර්තමේන්තුව විසින්. සමාගමට අදාළ මූල්‍ය වාර්තා සහ කළමනාකරන තොරතුරු ලබා දීමේ කාර්යයද මූල්‍ය දෙපාර්තමේන්තුව විසින් සිදු කරනු ලබනවා. ඊළඟට මානව සම්පත් හා පරිපාලන දෙපාර්තමේන්තුව. රක්ෂණ සමාගමේ බඳවා ගැනීම සම්බන්ධව සහ මානව සම්පත පිළිබඳව සියලුම සංවර්ධන කරුණු කාරණා පිළිබඳව කටයුතු කරන දෙපාර්තමේන්තුව අපි හඳුන්වනවා මානව සම්පත් හා පරිපාලන දෙපාර්තමේන්තුව හැටියට.